iLanka අපිත් එක්ක ඉන්න ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නැත්නම් ප්‍රොෆෙෂනල් කෙනෙක් නම් අනිවාර්යෙන් PDF ෆයිල්ස් එහෙම බර ගාණක් දවසට යූස් කරනවා ඇති. ඉතින් අද වීඩියෝ එක මිස් කරගන්න එපා. මොකද ඔයා day to day life එකේදී PDF යූස් කරන කෙනෙක් නම් මේක ඔයාට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වේවි. මේව යූස් කරන කෙනෙක් නොවුනත් අද ඔයාලා දෙගොල්ලන්ටම දැනගන්න පුළුවන් මේ powerful PDF අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගෙන AI capabilities එක අපේ වැඩ තවත් ලේසි කරගන්න යූස් කරගන්න පුළුවන් software එකක් ගැන. International Standard Organization එක නැත්නම් ISO එක අපි මේ PDF විදිහට කැටි කරලා කියන මේ portable document format එක document share කරන open standard එකක් විදිහට maintain කරගෙන යනවා. මුලින්ම මේ PDF කියන document format එකේ තියෙන positives ගැන අපි කතා කරොත් ඔයාලා දන්නවා මේ file format එක device එක මත ඒ කියන්නේ ඔයා මේක open කරන්න යන්නේ smartphone එකෙන්ද නැත්නම් computer එකෙන්ද එතකොට ඔයා use කරන device එකේ තියෙන්නේ මොන operating system එකද කියන එක මත අදාළ වෙන්නේ නැහැ. ඔයාට මේ document එක ඔයාගේ ඕනම device එකක කිසිම ප්‍රශ්නයක් නැතුව open කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන තවත් ලොකුම දෙයක් තමයි අපේ fonts and formatting මෙහෙම device එකෙන් තව device එකකට ගිහින් open කරද්දි වෙනස් වෙන්නේ නැති එක. ඒ කියන්නේ ඔයා මේ PDF එකේ original document එක හදද්දි use කරපු font එකක් ඔයා මේ document එක open කරන්න යන device එකේ නැති වුණත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාගේ ඔරිජිනල් ඩොකියුමන්ට් එකේ තිබුණ විදිහටම ඒක view කරගන්න පුළුවන්. හැබැයි ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මේක බෝඩ් ඩොකියුමන්ට් එකකදී වගේ නම් සමහර වෙලාවට ෆොන්ට් එක විතරක් නෙමෙයි ෆෝමැට් එක උනත් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ වාසිය වගේම සමහර වෙලාවට සමහර අවාසි හැමත් අපිට මේ PDF එකක් යූස් කරද්දි වෙන්න පුළුවන්. ඒ වලින් ප්‍රධානම අවාසියක් තමයි මේ PDF එකක් අපිට එඩිට් කරන්න බැරි එක. සමහර වෙලාවට PDF එකේ තියෙන අපිට වැදගත් වෙන point එකක් highlighted කරගන්න. එතකොට අපිට අවශ්‍ය තැන්වල notes එහෙම දාගන්න. නැත්නම් වැරදි තැනක් හදාගන්න උනත් PDF එක අපිට default allow කරන්නේ නැහැ. ඉතින් මේකට මට හම්බුණ හොඳ solution එකක් තමයි UPDF කියන මේ AI powered app එක. අද මම ඔයාලට review කරන්නේ මේකේ iPhones වලට ඇවිල්ලා තියෙන version එක. හැබැයි මේක මේ විදිහටම Android වලදී බලා ගන්න පුළුවන්. ඒ වගේම Windows computers වලට වගේම Mac වලට අදාළවත් වෙන වෙනම versions අපිට බලා ගන්න පුළුවන්. මුලින්ම අපිට මේ app එක download කරන්න තියෙන්නේ App Store එකට ගිහින් මේ UPDF කියන නම search කරන එක. ඔයා use කරන්නේ computer එකක් නම් download කරගන්න අදාළ links මම පල්ලෙහා දාලා තියන්නම්. හරි. ඊට පස්සේ ඒක මේ විදිහට ඔයාගේ device එකට download කරගන්න පුළුවන්. දැන් ඔයා මේ app එකට ගියා නම් බලා ගන්න පුළුවන් මේ වගේ ගොඩක් user friendly simple interface එකක් තියෙනවා කියලා. මෙතන ඔයාලට වෙනම UPDF cloud කියලා option එකකුත් බලා ගන්න පුළුවන්. මේක වැදගත් වෙන්නේ අර මම කලින් කියපු විදිහට ඔයා Windows version එකක් එක්ක එහෙමත් නැත්නම් ඔයාගේ iOS වලට අදාළ version එකක් එක්ක මේක use කරනවා නම් ඔයාට ඒ documents මේ UPDF cloud එකේ save කරලා තියාගන්න පුළුවන් හින්දා. මොකද එහෙම වුණාම ඔයාට ඔයාගේ ඕනම device එකකට ගිහින් ඒ PDF එකේ same version එක open කරගෙන ඔයාට අවශ්‍ය වෙනස්කම් ටික කරගන්න පුළුවන්. මේ UPDF cloud එකේ ඔයාට 20GB වෙනකම් file store කරලා තියාගන්න මෙයාලා facility එක දීලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙන මේ security space එකේ ඔයාට තියාගන්න පුළුවන් ඔයාට privately තියාගන්න ඕන documents ටික. ඒවා open කරගන්න නම් ඔයාට Face ID එක නැත්නම් ඔයාගේ phone එකේ තියෙන security verification එක use කරන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ අපි recently open කරපු documents ටික. තව අලුත් document එකක් open කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ මේ plus button එක click කරලා එතනට ගිහින් ඒක open කරගන්න එක. හරි. සාමාන්‍යයෙන් අපි PDF එකක වැඩියෙන්ම කරන දෙයක් තමයි ඒ PDF එකේ තියෙන අදාළ points highlighted කරගන්න එක. ඒ වගේම ඒවට අදාළ notes ඒ අදාළ තැන්වල point out කරගන්න එක. ඇත්තට මේක මේ UPDF එකට කරන්න පුළුවන් ලේසිම වැඩවලින් එකක්. ඒකට මේ විදිහට අවශ්‍ය document එක open කරගන්න දැන් මේ විදිහට අවශ්‍ය තැනට ගිහින් ඒකේ letter එකක් උඩ touch කරගෙන ඉඳලා ඔයාට highlighted කරගන්න ඕන text ටික select කරගන්න ඕන. දැන් මේ විදිහට pop up වෙන window එකෙන් highlight කියන එක select කරගෙන ඔයාට අවශ්‍ය color එක හරි නැත්නම් style එක හරි select කරගන්න ඕන. ඊට අමතරව ඔයාට අවශ්‍ය කරන shapes ඒ වගේම pencil එක open කරගෙන මේ විදිහට අවශ්‍ය notes down කරගන්නත් නැත්නම් මේ විදිහට ඔයාට අවශ්‍ය stamps එහෙම add කරගන්නත් මේ app එක අපිට chance එක දෙනවා. ඔයාලා දැන් හිතාවි ඕකනම් මහ ලොකු දෙයක් නෙවෙයි නේද කියලා. හරි. හිතන්නකෝ ඔයාට CV එකක් හදාගන්න ඕන. ඔයා එකට හොයාගත්ත sample CV එක තියෙන්නේ PDF format එකෙන් කියලා.
හරි දැන් ඔයා හොයාගත්ත CV එක ඕපන් කරගන්න මේ UPDF app එකෙන් ඊට පස්සේ මේ බටන් එක ක්ලික් කරලා editable mode එකට යන්න ඕන දැන් වෙනස් කරන්න ඕන තැන ක්ලික් කරලා එතන එන මේ pop up එකේ තියෙන මේ edit කියන එක select කරලා ඒ අවශ්‍ය details ටික විතරක් මේ විදිහට වෙනස් කරගන්න ඔයාට පුළුවන් මෙතන තියෙන ලොකුම දේ තමයි මෙහෙම වෙනස් කරද්දී මේකේ තියෙන fonts and formatting ගැන ඔයාට worry වෙන දෙයක් නැති එක අපි හරි විදිහට වෙනස්කම් ටික කරගන්නවා නම් ඒක ඔරිජිනල් ડોකියුමන්ට් එකේ තියෙන විදිහටම වෙනස් වෙන්නේ නැතුව අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ වෙනස් කරන්න පුළුවන් වෙන්නේ ටෙක්ස්ට් විතරක් නෙවෙයි. ඔයාට මේකේ තියෙන පික්චර්ස් වෙනස් කරගන්න ඕන නම් මේ විදිහට ඒ වෙනස් කරන්න ඕන පික්චර් එක උඩ ක්ලික් කරලා මේ pop up එකේ තියෙන replace කියන එක ක්ලික් කරලා ඔයාට ඕන විදිහට ඒ පික්චර්ස් ලේසියෙන්ම වෙනස් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඔයාට මේකට අලුත් පින්තූරයක් ඇඩ් කරගන්න ඕන නම් ඒකත් මේ විදිහට කරගන්න පුළුවන්. තව පික්චර් එකක් මේ විදිහට රොටේට් කරගන්නත් මේක අපිට chance එක දෙනවා. එහෙම කරන්න පුළුවන් වෙන්නේ අලුතෙන් ඇඩ් කරන පික්චර්ස් වල විතරක් නෙවෙයි ડોකියුමන්ට් එකේ එක්සිස්ටිං තියෙන ඒවා වුණත් එහෙම වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ දවස්වල අපිට ෆිල් කරන්න තියෙන ගොඩක් ඇප්ලිකේෂන්ස් එහෙම තියෙන්නේ PDF ෆෝමැට් එකෙන් ඉන්ටර්නෙට් එකේ. ඉතින් මෙහෙම තියෙන ඇප්ලිකේෂන් එකක් ෆිල් කරලා අපි ආපහු ඔන්ලයින්ම සබ්මිට් කරන්න ඕන නම් අපි කරන්නේ ඒ අදාළ ඇප්ලිකේෂන් එකේ print out එකක් අරගෙන ඒක ෆිල් කරලා ආපහු ස්කෑන් කරලා ඒක අප්ලෝඩ් කරන එක. හැබැයි UPDF තියෙනවා නම් ඔයාට එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාලා තියෙන ඒ ડોකියුමන්ට් එක UPDF එකෙන් ඕපන් කරගෙන මේ විදිහට ඒක අපේ ෆෝන් එකෙන්ම ෆිල් කරගන්න එක. මෙතන ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතිව අර කලින් කියපු විදිහට high quality photos එහෙමත් add කරගන්න පුළුවන්. ඒ වගේම අපේ signature එක උනත් මේ විදිහට මෙතනට add කරලා අපේ document එකට insert කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒක කෙලින්ම online submit කරන්න. එහෙම නැත්නම් අවශ්‍ය නම් print out එකක් අරගෙන උනත් ඔයාගේ වැඩේ කරගන්න. තව ඔයාගේ PDF එක තියෙන්නේ ස්කෑන් කරපු හරි නැත්නම් ෆොටෝ එකක් විදියට හරි නම් ඒත් බය වෙන දෙයක් නැහැ. මේකේ තියෙන optical character recognition capability එක languages 38කට support කරනවා. ඉතින් document එක ෆොටෝ එකක් විදියට ආවා වුණා අපිට ඒක මේ විදියට UPDF එකෙන් open කරගෙන මේ විදියට JPEG එක editable වගේම searchable විදියට තියෙන PDF එකක් විදියට convert කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ගොඩක් රීඩ් කරන්න අමාරු JPEG එකක් වුණත් මේ UPDF එකේ තියෙන OCR capabilities එක editable වගේම searchable ඔයාට happy වෙන්න පුළුවන් හොඳ output එකක් මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේකේ නම UPDF AI නේ. එතකොට මේකේ තියෙන AI capabilities මොනවද? අතරම මේවත් ඔයාට වැදගත් වෙනවා. ඔයාගේ සාමාන්‍ය document එකක තියෙන දිග paragraph එක summary එකක් ගන්න. එතකොට සම්පූර්ණ PDF එකේ summary එක ගන්න වගේ දේවල් වලට. එතකොට ඔයාට ඒ document එක හැමතිස්සෙම සම්පූර්ණයෙන්ම කියවන්න ඕන වෙන්නේ නැහැ. මොකද ඒකේ important points ටික highlighted කරලා දෙන්න. එතකොට අපි අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න මේකේ තියෙන මේ AIට පුළුවන්කම තියෙන නිසා. උදාහරණයකට මම අපේ ලංකාවේ මේ අලුත් tax act එක මේ විදිහට UPDF එකෙන් open කරගෙන ඒක කියවන්න AIට බාර දෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ summary එකක් එයා generate කරනවා කියලා. දැන් මම මේ AI ගෙන් අහනවා අලුත් VAT rate එක කීයද කියලා. එතකොට මේ AI කෙලින්ම අපිට උත්තරේ දෙනවා ඒක 118යි කියලා. ඒ වගේම ඒක effect වෙන date එක මොකක්ද කියලා ඇහුවාම ඒක 2024 ජනවාරි 1 වෙනිදා කියලාත් එයා කියනවා. ඒ වගේම මේ tax act එක අපිට බලපාන්නේ කොහොමද කියලා ඇහුවමත් එයා මේ විදිහට ඒක summarize කරලා අපිට පෙන්නනවා. ඉතින් අනිවාර්යෙන් මේ software එක PDF එක වැඩ කරන අයට ගොඩක් useful software එකක් කියලා අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඒ වගේම මේ මම highlighted කරපු features වලට අමතරව තව ඔයාලට useful වෙන features එහෙමත් මේ UPDF එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි මේක සම්පූර්ණයෙන්ම free අපිට use කරන්න පුළුවන් software එකක් නෙවෙයි. ඒත් අපිට free trial එකක් try කරලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයා මේකේ license එක ගත්තොත් ඒක iPhone, Android, Windows, Mac වගේ ඕනම device එකක use කරන්නත් පුළුවන්. ඉතින් මේක download කරගන්න වගේම pricing බලා ගන්න අවශ්‍ය නම් ඒ අදාළ links මම පල්ලෙහා description එකේ comment section එකේ දාලා තියන්නම්. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.